හරි ඔයාලා පිළිගන්නවා 7+ YouTube channel එකට. අපි අද කතා කරන්න යන්නේ programming ගැන. අද කියන්නේ මේ channel එක කතා කරන්න යන්නේ programming ගැන. අපි ඉස්සරමින් කතා කරනවා PHP, HTML, JavaScript, CSS වගේ සාමාන්‍ය online programming ගැන. ඉතින් මේ programming ගැන basic දේවල් ඔක්කොම කියලා දීලා අවසානයේදී අපි script එකක් හදමු. සාමාන්‍ය programming ගැන දන්නේ නැති අයට උනත් මේ කොහොමද programming කරන්නේ, programming ගැන සුපිරියටම කරන්න පුළුවන් විදිහට තමයි මේ channel එක කරන්නේ. ඉතින් බලමු අපේ කම්පියුටර් එක එහෙම නැත්නම් අපේ ස්මාර්ට්ෆෝන් එක කොහොමද ප්‍රෝග්‍රෑම් කරන්න හදාගන්නේ කියලා. හරි දැන් අපි අපේ මැෂින් එක රන් කරන්න යන්නේ PHP නේ. PHP normally අපේ මැෂින් එක රන් කරන්න බෑ. මොකද PHP රන් කරන්න අනිවාර්යෙන් සර්වර් එකක් තියෙන්න ඕනේ. සාමාන්‍ය වෙබ් හොස්ට් කරනකොට අපිට සර්වර් එකක් ගන්න පුළුවන්. ඉතින් අපි වෙබ් හොස්ටින් එකේ දැන් අපි ටෙස්ටින් එක කරන්නේ. ඒ කියන්නේ ටෙස්ට් කරලා තමයි අපි මේක රන් කරන්නේ කොහොමද අපි මේ page වැඩ කරන්නේ කියලා. ඒ හින්දා අපේ කම්පියුටර් එකට එහෙම නැත්නම් අපේ ස්මාර්ට්ෆෝන් එකට සර්වර් එකක් ඉන්ස්ටෝල් කර ගන්න ඕනේ. ඉතින් මම ඉස්සරම කියන්න අපේ කම්පියුටර් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපේ කම්පියුටර් එකට softwares දෙකක් තියෙනවා සාමාන්‍යයෙන් මම දන්න විදිහට. මෙන්න මේ exam කියන software එකයි WAMP කියන software එකයි තමයි අපි කම්පියුටර් වල server එකක් විදිහට භාවිත කරන්නේ. ඉතින් මේ software එක install කරගෙන මේ විදිහට connect කරගන්න පුළුවන්. මෙතන stop my automatic connect ලා තියෙන. මෙතන connect කියලා දෙනවා. මේ connect කරගත්තට පස්සේ ඔයාගේ server එක connect වෙනවා. ඔයා connect කරලා මෙතන කොළ පාට එනවා. නැත්නම් right click කරාට පස්සේ රතු පාටින් තමයි පෙන්වන්නේ. හරි අනිත් එක තමයි WAMP කියන සර්වර් එක. මේක නම් මං ගාව නෑ. මම මේවා දෙකේ link පළ description එකේ දාන්න ඕන download කරගන්න. ඉතින් ඒ වගේම PC එකේ notepad එක පුළුවන් අපිට method එක විදිහට භාවිතා කරන්න. ඒත් මම නම් මේක භාවිතා කරන්නේ නෑ. මම නම් මෙන්න මේ notepad plus කියන එක තමයි method එක විදිහට භාවිතා කරන්නේ. ඉතින් මොකද මේකේ තියෙනවා මම ඉස්සරහට කියන්න. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේ notepad plus එක ගන්න කියලා. හරි ඔන්න ඔය විදිහට තමයි අපේ PC එක කෝඩ් කරන්න හදාගන්නේ. දැන් අපි බලමු අපේ Android phone එක එහෙම නැත්නම් අපේ ස්මාර්ට්ෆෝන් එක කොහොමද කෝඩ් කරන්න හදාගන්නේ කියලා. ඉතින් අපි මම ඉස්සරම Android එකෙන් කතා කරන්නේ. ඒ කියන්නේ Apple වලත් මේ සිස්ටම් එක තමයි මේ app ටික ඇති. Apple Store එකේ සර්ච් කරලා බලන්න. ඉතින් මම දැන් පෙන්වන්න යන්නේ අපේ method එක. Android වලට support කරන method එක තමයි මෙන්න මේ Android free කියන එක Play Store search කරන Android free කියලා සර්ච් කරලා මෙන්න මේ app එක download කරගන්න. මේකෙන් තමයි අපි කෝඩ් ලියන්නේ. ඊළඟ අපේ PHP server එක, PHP MySQL server එක තමයි මෙන්න මේ Penguin server කියන එක. තව servers තියෙනවා. ඉතින් මම නම් recommend කරන්නේ මෙන්න මේක හොඳයි. මොකද මේක වැඩ ලේසි. ඉතින් දැන් අපි බලමු අපේ Notepad Plus එක use කරලා සාමාන්‍යයෙන් HTML basic code ටිකක් ලියන්න. මේක අපේ server එක ඕනේ නැහැ. මොකද HTML අපේ machine එකේ නිකම්ම run කරાવી. PHP විතරයි එහෙම run කරන්න බැරි server එකක් ඕනේ. දැන් අපි බලමු Notepad Plus එකෙන් HTML code ටිකක් කියන්නේ basic ටික අපි code කරලා බලමු. හරි දැන් අපි මුලින්ම යන්න ඕන හින්දා අපි HTML වල basic code ටික අපි දැන් ඉගෙන ගමු. ඉතින් මම පිළිවෙලට වැඩ කරනවා. ඒ හින්දා මම මෙතන folder එකක් හදාගත්තා. new folder එක. මොකද මේ code කරන අනිවාර්යෙන් පිළිවෙල තියෙන්න ඕනේ. මොකද නැත්තම් අපිට මේ code එක මොකක්ද කියලා හොයාගන්න බැරි වෙනවා. ඉතින් මම folder එක හදාගත්තා new folder කියලා. new project කියලා හදාගත්තේ. ඉතින් මම ඉතින් notepad එකට ගිහලා මම මේ new document එක open කරගත්තා. මම මේක Android වල නම් අර Android free එක නම් මේ system එක නෑ. ඔයා නිකම්ම code කරන්න ඒක automatic language එක තෝරා ගන්න. ඉතින් මම මෙතන language එක තෝරාගෙන දෙනවා HTML කියලා. ඊට මම මේක save as කරනවා. මගේ new project කියන folder එකේ index.php නේ HTML කියලා මම මේක මේ තමයි අපේ නම name එක මෙතෙන් ඕනෑ දාන්න පුළුවන්. ඉස්සේ කියලා නෙමෙයි මම index ඕනෑ දැම්ම හැකි මම මේ index කියලා දාන්නේ හේතුවක් තියෙනවා මම කියන්න. ඊට පස්සේ එතනින් අපේ dot extension එක තියලා අපේ ඒ කියන්නේ document type එක තමයි HTML. මම මේ save කරනවා. save කරාට පස්සේ ඔයාලට පේනවා අපේ project එකට මෙන්න මේ index එක ඇවිල්ලා මේක open කරාට පස්සේ අපේ Chrome browser එකෙන් තමයි මෙන්න මේ විදිහට open වෙන්නේ. හරි. දැන් මේක empty නේ. මෙහෙම මේ index කියන්නේ මෙහෙමයි. අපි මේක host කරාට පස්සේ home page එක විදිහට මෙයා ගන්න index එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මම ගත්තොත් savin.lk මේ විදිහට savin.lk ඒකට පස්සේ අපි path එක මෙතන දෙන්නේ. කොහෙද path එක දෙන්නේ? මේ path එක දුන්නේ මේ path එකට යනවා. නැත්තම් අපි savin.lk කියලා දුන්නු ගාම මෙයා ගන්නේ automatic index. කියන එක තමයි ගන්නෙ. index.html ගන්න පුළුවන්.
නැත්නම් PHP වගේ index එකෙන් පටන් ගන්න එක තමයි ගන්න. හරි මෙන්න මේ HTML දුවන්නේ. ඒ කියන්නේ HTML රන් කරන්නේ අපි HTML කෝඩ් කරන්නේ tag වලින්. සමහර මම tag එකක් හදන විදිහ කියලා දෙන්න. සාමාන්‍ය PHP වල වගේ ඇඩ්වාන්ස් විදිහට මේ කෝඩ් කරන්නේ නැහැ. tag ටිකක් දාලා තමයි අපි මේක browser එකට හඳුන්වලා දෙන්නේ. ඉතින් මේක hypertext markup language එකක්. ඇත්තට මේක programming language එකක් නෙමෙයි. PHP වගේ programming language එකක් නෙමෙයි මේක. කියන්නේ markup language එකක්. browser එකට දෙන උපදෙස් ටිකක් තමයි මේ HTML වලින් HTML කියන්නේ. හරි. tag එක පටන් ගන්නෙ මෙන්න මේ කමා දෙක ඇතුලේ. මෙන්න මේ වරහන් දෙක ඇතුලේ තමයි HTML tag එක අපි ලියන්නේ. සාමාන්‍යයෙන් tag එක මෙතන දාන්නම්. අපි HTML කියන මේක තමයි පළවෙනි tag එක. HTML කියන එක තමයි පළවෙනි tag එක. හරි අනිවාර්යයෙන්ම අපි මේ tag එක දැම්මට පස්සේ නෝනම් ඔයා ගොඩක් ඔයා ප්‍රෝග්‍රෑමින් එක දන්නවනම් ප්‍රෝග්‍රෑමින් ගැන හොයන්න උනන්දු වෙනවා නම් ඔයා මේ ටික සමහර විට ඉගෙන ගන්න ඇති. සාමාන්‍යයෙන් දන්නේ නැති අයට කියලා දෙන්නම්. දැන් අපි tag එකක් open කරගත්තා. දැන් අපි tag එකක් close කරගමු. close කරගන්නෙත් මෙන්න මේ විදිහට අර කමාස් දෙක දැම්මා. වරහන් දෙක දැම්මා. මේ වරහන් දෙකට ඒ කියන්නේ පළවෙනි වරහන ගාවින් මෙන්න මේ විදිහට ස්ලෑෂ් දානවා. දාලා HTML කියලා ටයිප් කරා. දැන් ඔයාලට පේනවා ඇති. අයි මේ පල්ලෙහාට ගත්තට පස්සේ මේක ක්ලික් කරලා පස්සේ ඒක අවසානයේ මෙන්න මෙතන කියලා පෙන්නනවා මේ. මේක රතු පාටින් පෙන්නලා මෙතනින් රතු පාටින් පෙන්නනවා. ඒ කියන්නේ මේ tag එකේ අවසානය තමයි මෙන්න මේක. ඉතින් මේ දෙක අතරේ තමයි අපි HTML tag එකට අදාළ දේවල් ටයිප් කරන්නේ. මොකද දැන් මේ මුළු page එකම HTML හින්දා අපි මුළු page එකේම තියෙන content එක මෙන්න මේ HTML tag එකේ මේ දෙක ඇතුලේ තමයි enter කරන්න ඕනේ. හරි. ඔන්න ඔය විදිහට තමයි tag වැඩ කරන්නේ. ඉතින් මම එක tag එක හඳුන්වලා දුන්නා මෙන්න මේ HTML tag එක. ඉතින් දැන් අපි බලමු මෙන්න මේ head එක. උදාහරණයකට මේ Facebook මම මේක ගන්නම්. මෙන්න මේක වෙලා තියෙනවා මේකේ name එක. දැන් අපේ එක වෙලා තියෙන්නේ මෙන්න මේ index.html කියන file type එකත් එක file එක. අපි මේක අයින් කරගමු. අයින් කරන්න ඉස්සරම මෙන්න මේකට කියන්නේ head එක කියලා. browser එකේ මෙන්න මේ උඩ කැලලට අපි head එක කියලා කියන්නේ. මෙන්න මේ head කියන tag එකෙන් අපි head එක ඒ කියන්නේ head එකට දාලා බොක්ස් ටික දෙමු. head කියලා දැම්මා. මේ විදිහට head කියලා දැම්මා අපි head එක ඔයාලා දන්නවා දැන් head එක close කරගන්න ඕනේ. හරි. දැන් ඔන්න head එකක් ගත්තා. මම ඊට ඔයාලා ඉගෙන ගන්න හින්දා මම ඔයාලට රිපීට් කරලා පෙන්නන්නම්. අය වැඩ කරන්නේ නැහැ. මොකද අපි මේ head එක open කරගත්ත විතරයි. දැන් ඊට පස්සේ head එකේ title එක තමයි මෙන්න මේක. මෙන්න මේ තියෙන්නේ head එකේ title එක. අපි head එකේ title එක ගන්න අපි දැන් head එක open කරගත්තා. head එකේ title එක ඊට පස්සේ අපි title එක close කරා. දැන් අපි මේකට නමක් දෙමු. මම save කරනවා. දැන් ඔයාලට පේනවා Sun Plus කියලා මේ වැඩ rename වුණා මේ title එක. ඉතින් ඔයාලට පුළුවන් මේ ටික අමතක තියාගන්න. එතකොට ඔයාලට මේ ටික head එක ඊට පස්සේ HTML එක ඊට පස්සේ head එක ඊට පස්සේ title එක. හරි. දැන් ඊට පස්සේ අපි ඊළඟ තමයි අපි ඔන්න head එක හදාගත්තා. මේකට head එක කියන්නේ මෙන්න මේක කියන්නේ body එක කියලා. ඒ කියන්නේ අපේ content එක තියෙන මෙන්න මේ page එක තමයි මේ HTML body කියලා හඳුන්වන්නේ. මෙන්න මේ විදිහට ඒකත් මම හදා ගන්නවා. හදාගෙන මම ඒකත් මේ විදිහට close කරගන්නවා. හරි. දැන් මේක ඇතුලේ ලියන ඕනම දෙයක් මෙතන display කරගන්න පුළුවන් අපිට. හරි. ඔයාලට පේනවනේ ඕන දෙයක් display කරගන්න පුළුවන්. මම ඔයාලට h1 tag එක විතරක් මේ lesson එකේදී කියලා දෙන්නම්. මොකද පළවෙනි lesson එකේ ටිකක් මේක දික් වෙනවානේ. h1 වල ඉඳලා h2 වෙනකම් නෙමෙයි h1 sorry h1 මෙහෙම h6 වෙනකම් තියෙනවා අපේ head tag එක. දැන් මේ h1 කියන ඔන්නවට බලන්න පුළුවන්. මේක h1 h2 h3 h4 h5 h6 වෙනකම් තියෙනවා. ඔයා ඔන්න ටෙස්ට් කරලා බලන්න. මොකද මම h1 නේ h6 එකයි මම කරලා පෙන්නන්න. ඔන්න h1 එකට හරි මම h6 එකට කරලා පෙන්නන්න. හරි. දැන් මම සේව් කරොත් ඔයාලට පේනවා Sun Plus කියන ටික ලොකුවට ආවා. h6 වලින් එන එක ටිකක් පොඩියට ආවා. ඒ කියන්නේ මේකේ අගය වැඩි වෙන්න මේ font size එක අඩු වෙනවා.
ඉතින් අපි ඊළඟ ලෙසන් එකේදී කතා කරමු තවත් ෆොන්ට් ෆෝමැට් ටැග්ස් කීපයක් වගේම අපි තව ටිකක් ඉස්සරහට කතා කරමු. ඉතින් subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඒ වගේම මේ වීඩියෝ යාළුවන්ට share කරන්න. ප්‍රෝග්‍රෑමින් ගැන හොයන කට්ටියට, ඒ කියන්නේ වෙබ් ඩිසයින් ගැන උනන්දු අයට අනිවාර්යයෙන්ම මේ වීඩියෝ share කරන්න. ඉතින් අලුත් වීඩියෝකින් ඉක්මනටම හම්බ වෙමු.